මේ අපේ NZXT H510 Elite casing review එක. සාදරයෙන් පිළිගන්නවා තවත් interesting review එකකට. මේ NZXT brand එකේ H510 Elite කියන casing එක. ඉතින් මේ casing එකේ review එක ඔයගොල්ලන්ට අරගෙන එන්න අපිට මේ casing එක දුන්නේ Unity Plaza එකේ Game Street shop එකේ. ඉතින් gamestreet.lk යාලගේ වෙබ්සයිට් එකේ වගේම contact numbers දැන් screen එකේ ඇති. මේ product එකේ link එකත් පල්ලෙහා description එකේ ඇති. ඉතින් මේ casing එක ඔයාලට gamestreet.lk web link එකට ගිහලා check කරන්න පුළුවන්. ඒ වගේම තමයි ලංකාව පුරාම තියෙන ප්‍රධාන computer shops වලින් ඔයාලට ලබා ගන්න පුළුවන්. NZXT casing එකේ packaging එකේ ඉඳලම ටිකක් වෙනස් විදිහකට තියෙන අපිට බලා ගන්න පුළුවන් casing එකේ perspective view එකක් වගේම එහා පැත්තෙන් අපිට සම්පූර්ණයෙන්ම casing එක තියෙන විදිහටම packaging එක හදලා තියෙනවා. ටිකක් වෙනස් packaging එකක් අනිත් casing එක බැලුවම. ඉතින් මේකේ මිල ගණන් දැන් ඔයගොල්ලන්ට screen එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි casing එකේ අපිට පැති දෙකක් tempered glass විදිහට තමයි ලබා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ side panel එක බොහොම ලේසියෙන් එක thumb screw එකකින් අපිට ගලවලා ගන්න පුළුවන්. ඉතාමත් ලේසියෙන්. ඒ වගේම front panel එක සම්පූර්ණයෙන්ම glass එකක් තියෙන. ඉතින් මෙතනදී air intake එක ගැන පුංචි concern එකක් තියෙනවා. මෙතනදී air intake එක විදිහට අපි ගත්තොත් පහලින් තියෙන mesh එකක් සහ side panel එකේ අපිට තියෙන mesh එකක් හරහා තමයි air intake එක සිද්ධ වෙන්නේ. casing එක cool කරන්න. ඉතින් අපිට පුළුවන් front panel එක පුංචි screw දෙකක් අයින් කරලා මේ glass එක අයින් කරගන්න. නමුත් මෙතනදී අපිට front panel glass එක වෙනුවට අපිට වෙනම accessory එකක් ලැබෙන්නේ නැහැ. ඒ වගේ accessory එකක් තිබ්බනම් අපිට full mesh එකක් වගේ මේ casing එකේ වටිනාකම තවත් අපිට වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේත් එක්කම සම්පූර්ණයෙන්ම casing එකේ අපි fan configuration එක ගත්තොත් ඉස්සරහා 140mm fans දෙකක්, ඒ වගේම rear exhaust එකට 120mm, ඒ වගේම top එකට 120mm fans විදිහට fans හතරක configuration එකක් casing එකේ තියෙනවා. intake fans දෙකක් සහ exhaust fan දෙකක් විදිහට casing එකත් එක්ක එන NZXT branded fans විදිහට. මේකෙන් front දෙකට විතරයි අපිට ARGB පහසුකම තියෙන්නේ. ඒ වගේම front panel එක අපිට බොහොම පහසුවෙන් ගලව ගන්න පුළුවන්. අපේ 240 එහෙම නැත්නම් 280mm radiator එකක් mount කරගන්න අවශ්‍ය නම්. මේ දේවල් එක අපිට casing එකේ VG එකක් vertical mount කිරීමේ පහසුකම තියෙනවා. ඒ වගේම තමයි අපිට සාමාන්‍ය slot 7 access කරන්න පුළුවන්. නමුත් සාමාන්‍ය විදිහට horizontal විදිහට graphic card එක mount කරනවා නම් එතනදී මේ vertical mount එක ඉස්සලා ගලව ගන්න වෙනවා අදාළ කරන අනෙත් slots ටික access කරන්න. casing එකේ back panel එක අයින් කරපුවම අපිට බලා ගන්න පුළුවන් දෙයක් තමයි NZXT smart device version 2 control module එක. ඉතින් මෙතනදී මේ smart module එක හරහා smart device එක හරහා අපේ fans වල speed control කරන්න, ඒ වගේම ARGB control කරන්න මේ හැම දෙයක්ම පුළුවන් වෙනවා. මෙතනදී අපිට SATA power එකක් මේ module එකට ලබා දෙන්න අවශ්‍යයි. ඒ වගේම module එක අපිට USB interface එක හරහා motherboard එකට connect වෙනවා. මෙතනින් motherboard එකේ reading හැම දෙයක්ම ගන්න පුළුවන්. ඉතින් ඔයා NZXT cam software එක install කරගත්තට පස්සේ ඔයාට casing එක ඇතුලේ fans වල speed එක, ඒ වගේම noise level පවා මේ smart device version 2 එක නිසා monitor කරන්න පුළුවන් වෙනවා. casing එකේ ඊළඟ විශේෂත්වය තමයි අපිට cable routing වලට වෙනම parts හදලා තියෙන එක. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් plastic pathways වෙනම අපිට මේ හරහා ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි හොඳ clearance එකක් තියෙනවා අපේ cable ටික manage කරගන්න. ඉතින් ඉතාමත් පහසුවෙන් අපේ NZXT casing එකේදී අපේ 24 pin power cable එක, ඒ වගේම අනෙත් cables අපේ 8 pin CPU cable එක මේ හැම දෙයක්ම route කරගන්න ඉතාමත් හොඳට plan කරපු ඉඩ තියෙනවා. ඒ වගේම මෙතනදී අපිට බලා ගන්න පුළුවන් අපේ SSD mount කරන්න පුළුවන් plastic trays දෙකක්. අවශ්‍ය නම් ඔයගොල්ලන්ට මේක ගලවලා power supply එක උඩ තියෙන mesh එකට mount කරගන්නත් පුළුවන් ඉතාම පහසුවෙන්. ඒ වගේම අපිට full size hard drive දෙකක් mount කරගැනීමේ හැකියාවත් පහසුකමත් මෙතනදී තියෙනවා. හැබැයි මේක ටිකක් විතර ගැටලු සහගතයි කියලා කියන්න අවශ්‍යයි. ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් hard drive එක mount කරලා ඒක lock කරගන්න ඕනේ නම් casing එක පහළ තියෙන screws හතරක් ඉස්සෙල්ලම ගලවන්න අවශ්‍ය වෙනවා. මේ සම්පූර්ණ hard drive bay එක ගලවලා එළියට ගන්න. මොකද අපිට සාමාන්‍ය විදිහට මේකේ mount කරන්න අවශ්‍ය කරන්නේ plastic කොටස් කිසිම දෙයක් නැහැ. hard එක සම්පූර්ණයෙන්ම මේ විදිහට mount කරලා screws දාගන්න අවශ්‍යයි. ඊට පස්සේ මේක අපි mount කරගන්න ඕනේ අපේ casing එක ඇතුළට. ඉතින් මේක ටිකක් විතර ගැටලු සහගතයි. ඔයගොල්ලෝ පස්සේ කාලෙක දෙවෙනි hard drive එකක් upgrade එකකට යනවා නම් සම්පූර්ණයෙන්ම hard එක ගලවලා අවශ්‍ය කරන connections මේ දේ කරන්න වෙනවා. මේත් එක්කම අපේ power supply එකට intake fan එකට dust filter එකක් එනවා. මේක ඔයගොල්ලන්ට බොහොම පහසුවෙන් ගලවලා හොදලා පිරිසුදු කරගන්න පුළුවන්. ඉතාමත් හොඳ දෙයක් casing
කේසින් එකකට එන ඒ වගේම තමයි අපිට මෙතනදී LED strip එකක් තියෙනවා අපේ 140mm fans දෙකේ එන ARGB වලට අමතරව. ඉතින් කේසින් එකේ NZXT cam software එක දැම්මට පස්සේ වාගේ motherboard එකේ ARGB ද RGB ද ඒ පහසුකම් තියනවද නැද්ද කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලන්ට මේ lighting NZXT cam software එක හරහා ඒකේ අනෙකුත් පහසුකම් එක්කම මේ lighting control කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ලස්සන effects එක ඔයාලගේ rig එක show off කරන්න ඒ වගේම ඉතාමත් හොඳ නිමාවක් තියෙන කේසින් එකක් කියලා කියන්න පුළුවන්. air intake එක යම් කිසි විදිහකට සීමා සහිත වුණා. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.